Hello everyone. ඔයා තවදුරටත් පොඩි ළමයෙක් නෙවෙයි. ඔයා තවදුරටත් මගේ යාළුවෙක් නෙවෙයි. මෙන්න මේ වාගේ අදහස් කොහොමද හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල ඉතාම හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. මම තවදුරටත් පොඩි එකෙක් නෙවෙයි. ලොකු මහත්වෙක්ට දරුවෙක් මෙහෙම කියනවා. I'm no longer. තව දුරටත් නැහැ කියන්න අපි පාවිච්චි කරන්නේ no longer. That means not anymore. Not anymore. I'm no longer a kid. මම තව දුරටත් පොඩි එකෙක් නෙවෙයි. මේක කියවෙන්නේ no longer a kid. ඔය විදිහටයි හෙන්නේ. I'm no longer a kid. මම තව දුරටත් පොඩි එකෙක් නෙවෙයි. ඇය තව දුරටත් පොඩි ළමයෙක් නෙවෙයි. She's no longer a little girl. She's no longer a little girl. ඔහු තව දුරටත් බේබද්දෙක් නොවේ. බේබද්දට අපි කියනවා drunkard. ඒක British pronunciation එකෙන් කියනවා නම් drunkard. Drunkard. American pronunciation එකෙන් කියනකොට ඔයා ටිකක් ඒක ඇදලා කියනවා drunkard කියලා. Drunkard. ඔහු තව දුරටත් බේබද්දෙක් නෙවෙයි. He's no longer a drunkard. ඔයා තව දුරටත් මගේ යහළුවෙක් නෙවෙයි. You are no longer a friend of mine. You are no longer a friend of mine. You are no longer a friend of mine. ඔයා තව දුරටත් චූදිතයෙක් නෙවෙයි. චෝදනා ලැබූ කෙනාට කියනවා අපි accused කියලා. චූදිතයට අපි කියනවා accused. ඔයා තව දුරටත් චූදිතයෙක් නෙවෙයි. You are no longer an accused. ඒ අතරතුරේ ගැහණු ළමයෙක් මෙහෙම කියනවා. ඔහු තවදුරටත් මගේ ප්‍රේමවන්තයා නෙවෙයි. boyfriend නෙවෙයි කියලා කියනවා. He is no longer my boyfriend. He is no longer my boyfriend. I broke up with him last week. මම එයාගෙන් වෙන් වුණා ගිය සතියේ. He is no longer my boyfriend. I broke up with him last week. එයා එහෙම කියනකොට තව කෙනෙක් මේ විදිහට කියන්න ඉඩ තියෙනවා. ඔන්න වෙඩින් එක දවසේදී bridegroom bride මෙහෙම කියනවා. You are no longer my girlfriend. Now you are my beloved wife. You are no longer my girlfriend. Now you are my beloved wife. අපි නැවතත් එක වතාවක් බලමුද? මම තවදුරටත් පොඩි එකෙක් නෙවෙයි. I am no longer a kid. ඇය තවදුරටත් පොඩි ළමයෙක් නෙවෙයි. She's no longer a little girl. ඔහු තවදුරටත් බේබද්දෙක් නොවේ. He is no longer a drunkard. ඔයා තවදුරටත් මගේ යහළුවෙක් නොවේ. You are no longer a friend of mine. ඔයා තවදුරටත් චූදිතයෙක් නෙවෙයි. You are no longer an accused. ඔහු තවදුරටත් මගේ ප්‍රේමවන්තයා නෙවෙයි. He is no longer my boyfriend. ඔහු තවදුරටත් මගේ ප්‍රේමවන්තයා නෙවෙයි. අපි ගිය සතියේ වෙන් වුණා. He is no longer my boyfriend. I broke up with him last week. ඔයා තවදුරටත් මගේ ප්‍රේමවන්තිය නෙවෙයි. දැන් ඔයා මගේ ප්‍රිය බිරිඳයි. එහෙනම් ප්‍රිය බිරිඳ, ප්‍රිය ආදරණීය කියන අපි කියන්නේ beloved. You are no longer my girlfriend. Now you are my beloved wife. මේ පාඩමින් ඔයාට ප්‍රයෝජනයක් ලැබුණා කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම share කරන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු, ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තු ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගෙන්, ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ.
එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්න. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවලා පුතාලට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න.